සොසා මොකද වෙන්නේ? ඇයි හුත්ත බොකම වෙන්නේ? ඇයි ගමම ගඳ ගසන්නේ? ආරංචි අපිට ඇතුළ පන්නේ කොටා පන්නේ. එහෙම එක ඇයි දැන් මෙව රඟන්නේ? තෝ හිතුවද මෙව බලන්තේ ගොඩගෙන පළු දෙක පලන්නේ. මලකඩ මන්නෙන් පිටිගස් මේ මරන්නේ. මල වගේ මුදු රෝසා ඇයි ගල වගේ බොරු ගෝසා. එක පිටිම වුණත් සෝසා වෙනස් පැටිස් වෙනස් සමෝසා. වැහි කළුව අවට හෝගාන් යන වගේ පළාතම හෝදා. මේකේ රංගපු කැරිය තෝ නම් තෝ කරපු දේවල් කෝ බං. මේකේ පුතා මම ඉපදුනේ මේකට. ගොනෙක් තමයි මේ කෙනේ මගෙත් එක්ක ගේමට. අපිට පේනවා ඔබ ආස ෆේමට. අවධානය ගැන ඩිස් කරන්නේ මට දෙයක් නෙම දන්න. එන දේවල් ගන්න මේ ඩිස් නෙමෙයි ප්‍රැක්ටිස් කරන්නේ මම පරිස්සමෙන් රෑ තිස්සේ එහෙ මේ යන්න පිස්සෙක්ද අවසන්නේ සතෙක් වගේ දන්න. ඒ උඹ වෙන ලෙවල් මම ඉන්නේ බේර ලෙවල්. උඹ දන්නේ මට විනිවිද පේන දේවල් පේන දේවල් වෙනුන්ට පේන දේවල්. ලිම් මැඩිය ලිඳ තුලම වෙයි වගේ පල් අපි ඇසුරු කළ කලින් ඇති තරම් කල් ඉතින් මං දන්න උඹේ බොරු වලට පැලෙනවා ගල්. දැන් එනම් අවධානයෙන් ඉඳන් අම්මා කිව්ව දේ අහන්. ලෝකේ අවදානම් වෙන්න පුළුවන් අතුරු දහන්..